Hi guys, ඔයාලා දන්නවද Xiaomi ආයතනයෙන් ඒගොල්ලෝ අලුත්ම SoC එක රිලීස් කරලා තියෙනවා. ඒ SoC එකේ නම තමයි Extreme 01 කියන චිප්සෙට් එක. එහෙම නැත්නම් SoC එක. මෙන්න මේ 22 වෙනිදා ඒගොල්ලොන්ගේ Xiaomi 15S Pro කියන ස්මාර්ට්ෆෝන් එක සහ Xiaomi Pad 7 Ultra tablet එක මේගොල්ලෝ නිකුත් කරන්න තමයි කරලා තියෙන දැනට. මේකේ විශේෂත්වය තමයි මේගොල්ලෝ TSMC 3 nanometer කියන ටෙක්නොලොජි එකෙන් තමයි මේක හදලා තියෙන්නේ. මේකේ 10 core ARM technology වලට හදපු ප්‍රොසෙසර් එකක්. ඒකේ 3.9 GHz මේ ප්‍රොසෙසර් එක වැඩ කරන්නේ. විශේෂම දේ තමයි GPU එක cores 16 කින් Mali G925 කියන GPU එක තමයි මේගොල්ලෝ යූස් කරලා තියෙන්නේ. මෙන්න මේ GPU එක යූස් කරපු හින්දා මේගොල්ලන්ට 33කට වැඩි වේගකින් මේ ප්‍රොසෙසර් එක වැඩ කරන්න පුළුවන් හැකියාවක් අරගෙන. MediaTek Dimensity G9400 chip එකත් එක්ක කරට කර තරඟ කරන්න පුළුවන් SoC එකක් තමයි මේ SoC එක. මේක ඇත්තටම සාර්ථක ඉන්වෙස්ට්මන්ට් එකක් මේගොල්ලොන්ගේ. අවුරුදු 10ක් තිස්සේ ඩොලර් බිලියන 6.9ක් ඉන්වෙස්ට්මන්ට් කරලා තියෙනවා SoC හදන්න මේ විදිහට. ලොකු ජයග්‍රහණයක් තමයි මේ පාර මේ කරලා තියෙන්නේ. ඒ වගේම ඉදිරි අනාගතයේ ඇමරිකාවෙන් සම්බාධක Xiaomi ආයතනයටත් එන්න පුළුවන්. මේ කියන්නේ චයිනීස් ආයතනයක්. ඒ හින්දා ඉදිරියේදී ප්‍රශ්න එන්න පුළුවන්. ඒ නිසා දැම්ම ඒගොල්ලෝ මේ ඉන්වෙස්ට්මන්ට් වලට ගිහිල්ලා මේ වගේ SoC හදන එක ඇත්තටම පර්ෆෙක්ට්.